අම්මා කියපු ඒ වචන ටික එදා අම්මගේ පපුවට මාව තුරුල් කරගෙන අම්මගේ ඇස් දෙකෙන් කඳුළු පුරවගෙන අම්මා කිව්වේ එකම එක දෙයයි, මගේ පුතේ, මගේ රත්තරන් පුතේ, මාව දාලා යන්න එපා කියලා විතරමයි ඒ අම්මා කිව්වේ. ඒ අපිටලා කහට උගුරක් බීලා ඉඳලා අතට අරගෙන අක්කර ගානක් තියෙන පන්සල් මිදුල අත් දෙකේ කරගැට එනකන් අතු ගානකොට මගේ පුතේ අම්මා මතක් වෙලා අඬපු වාර අනන්තයි අප්‍රමාණයි. දැන් රාත්‍රියට බඩගිනි දැනෙනවා මගේ පුතේ. අම්මා ළඟට යන්නද තාත්තා ළඟට යන්නද? ලොකු හාමුදුරුවෝ ළඟට දුවගෙන ගිහිල්ලා හාමුදුරුවනේ බඩගිනි කියනකොට පුංචි කාලේ තුරුලේ තියන් පෝපු රත්තරන් කිරි ටික වෙනුවට බිස්කට් එකක් විතරයි. ඒ සියල්ල විඳගෙන අද මෙතනට ආපු නිසා පොඩි හාමුදුරුවෝ ඔයාලට කියලා දෙන්නේ මගේ පුතේ එකම එක දෙයයි. අම්මා නැති දුක දැනෙන්නේ අම්මා නැති දාට. අද ඔයාලට අම්මා කියන අකුරු තුනේ වටිනාකම හදවතට දැනෙන්න ඕනේ මගේ පුතේ..